වෙහෙස නිවන හවස හෙට දිනන ලොව නැවතත් වෙහෙස නිවන හවස හෙට දිනන ලොව සමගින් ඔබ එකතුවන්නේ. ඔබට පුළුවන් සියාරේ ශ්‍රී ලංකා ඔබ වෙතට ගෙනෙන හෙට දිනන ලොව මේ වැඩසටහන සම්බන්ධයෙන් අපිට ලියන්නට. හෙට දිනන ලොව සියාරේ ශ්‍රී ලංකා අංක 491A පස්වන පටුමග තලකොටුව උද්‍යානය පොල්හේන්ගොඩ කොළඹ 5. හෙට දිනන ලොව සියාරේ ශ්‍රී ලංකා අංක 491A පස්වන පටුමග තලකොටුව උද්‍යානය පොල්හේන්ගොඩ කොළඹ 5. මේ ලිපිනෙන් අප කැමති ඔබේ අදහස් යෝජනා චෝදනා මේ සියල්ලම දැනගන්න. ඒ වගේම අප ඔබේ දැනුවත් භාවය උදෙසා කතා කළ යුතු මාතෘකා සම්බන්ධයෙනුත් ඔබට පුළුවන් අපිට ලියන්නට. ඒ සඳහා වූ සුදුසුම සම්පත්දායකින් අප මැදිරියට ගෙන්වාගෙන ඔබ වෙනුවෙන් කරුණුකාරණා සාකච්ඡා කරනවා. ඒ වගේම පසුගිය වැඩසටහන් සියාරේ ශ්‍රී ලංකා අපේ YouTube channel නැවතත් ඔබට අසන්නට අවස්ථාව තියෙනවා. අද අපි කතා කරන්නේ නැනෝ තාක්ෂණය සම්බන්ධයෙන් ආචාර්ය සමිත හෙට්ටිගේ සමගින් ආචාර්ය මුදිත සෙනරත් අප මහතා මැදිරියේ සිටිනවා. ආචාර්යතුමනි නැවතත් ඔබතුමාට අවස්ථාව. ඔව් මුදිත, දැන් අපි ගොඩක් කතා කරා නැනෝ තාක්ෂණය පිළිබඳ. මේ ශ්‍රී ලංකාවේ යම් කෙනෙක් අපි කතා කරා වගේම නැනෝ තාක්ෂණය පිළිබඳව දැන කියා ගන්නට අවශ්‍ය නම් ඒ විෂය බාර රාජ්‍ය ආයතනයක් මොකක් හරි තියෙනවද, එහි කාර්යභාරයන් මොනවද, දැන් ওই නව නිපැයුම් කරුවෙක් ඉන්නවා නම් තනියම වැඩ කරන ඔහුට නැනෝ තාක්ෂණය පිළිබඳ තොරතුරු ගන්න, එහෙම නැත්නම් එවන් අයෙකුට ලේසියෙන් නැනෝ තාක්ෂණයේ යා හැකි මංමාවත් මොනවද? රාජ්‍ය ආයතනයක් කියන්නේ විද්‍යා තාක්ෂණ පර්යේෂණ අමාත්‍යාංශය යටතේ තමයි නැනෝ තාක්ෂණික ආයතනයක් තියෙන්නේ. මොකද නැනෝ තාක්ෂණික ආයතනය හදලා තියෙන්නේ ආණ්ඩුවේ 50%කුත් පුද්ගලිකාංශයේ 50%ක් ආයෝජනය වලින්. ඒතකොට මේ දෙපැත්තෙන්ම ඒකට දායකත්වය තියෙනවා. දැන් ඔබතුමා කිව්වාගේ අර ගිහිල්ලා අහගන්න වගේ තනන්න, ඇත්තටම නැනෝ තාක්ෂණික ආයතනයට යන්න ඉස්සෙල්ලා සමහරට ළඟපාත තියෙන විශ්වවිද්‍යාලයේ රසායන විද්‍යාව, භෞතික විද්‍යාව ආචාර්යවරු ඉන්න පුළුවන්. ඒගොල්ලන්ගෙන් දැනුම තියෙනවා. ඒ තැන් ඒ කියන්නේ ගොඩක් ඈතින් කෙනෙක් නම් මෙච්චර දුර ගෙවාගෙන එන්නේ නැතුව, නමුත් හෝමාගමට එන්න පුළුවන් නම් පිටිපන හෝමාගම තියෙන මේ නැනෝ තාක්ෂණික ආයතන, එතෙන්ට ගියත් විස්තර දැනගැනීමට පුළුවන්. ඊට අමතරව ලේසිම තැන තමයි තමන්ට අන්තර්ජාල පාසුකම් තියෙනවා නම් අන්තර්ජාලයේ සැහැන විස්තර තියෙනවා. හැබැයි ඉතින් අන්තර්ජාලයේ තියෙන හැම එකක්ම හරියි කියලා මම කියන්නේ නැහැ. නමුත් ඒ හරිදී තෝරා ගැනීමට පුළුවන් නම් එහෙම කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ හරිදී තෝරා ගැනීම අපහසුතාවයක් තියෙනවා නම් අර කියපු ආචාර්යවරයෙක් ළඟ, පාත විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් හෝ නැනෝ තාක්ෂණික ආයතනයට ගිහිල්ලා එතනින් පුළුවන් විස්තර දැනගන්න. නව නිපැයුම් කරුවෙක් වේවා, ඒ පිළිබඳව නව නිපැයුම් කරුවන්ගේ අර ආයතනයක් තියෙනවනේ. ඒ තෙන්ටුණ දිහැකි. නමුත් නැනෝ තාක්ෂණය පිළිබඳ විශේෂ ප්‍රශ්නයක් තියෙනවා නම් අර ආයතනෙට ගියානම් හොඳයි. මොකද එතන ඒගොල්ලෝ ඒක ගැනමනේ වැඩ කරන්නේ. ඇත්ත, දැන් ඔබ සඳහන් කරන විදිහට දැන් අනාගතයේ ජලය, පානීය ජලය ලොකු ප්‍රශ්නයක් වෙනවා. පානීය පමණක් නෙමෙයි හෝදන ජලය පව. එතකොට මේ ජලය අඩුවෙන් අවශ්‍ය වන රෙදිපිලි, ඒ වගේම ස්වභාවික සම්පත් අඩුවෙන් අවශ්‍ය වන අනිත් දේවල් නිෂ්පාදනය කිරේ කරන්නට අපිට අනිවාර්යෙන් සිද්ධ වෙනවා. මේ අපිට සංසුන් ජීවිතයක් ගත කරන්න අවශ්‍ය නැහැ. සම්මිතයි මා දෙන්නම තෙත් කලාපේ ඉන්න මිනිස්සුන් අපිට කොච්චර වහිනවද. ඉතින් මේ වගේ පැත්තකට අර මං කියපුවා ඉතින් තීන්ත ටිකක් ගාගත්තා නම් මේ එතකොට තීන්ත ගන්න ඕනේ ගොඩ කාලේ කරලා කොච්චර ඉතුරු කරගන්නද. හැබැයි ඔබ තුමා කියන කතාව ඇත. ජලය පිරිසිදු කිරීමට පවා නැනෝ තාක්ෂණය පාවිච්චි කරන්න පුළුවන්. මම අර ඉස්සෙල්ලා කියපු නැනෝ කාබන් ටියුබ්, නැනෝ ටියුබ් කියලා කියන්නේ පයිප් එකක් වගේ පොඩි නැනෝ, අර මම කිව්වා බිලියන මීටරේ බිලියන එකකින් එකක් කොටසක් 100ක් අතර තියෙන කාබන් වලින් හැදුන නලයක්. දැන් මේ නල පාවිච්චි කරලා ඇත්තටම පිටරටවල දැනටමත් හදලා තියෙනවා. මම මේ YouTube එකේ දැකලා තියෙනවා ගොඩාක් අපිරිසිදු විලකින් වතුර මේක හරහා දාලා ඒ හදපු මිනිහා බීල පෙන්නනවා එතනම. ඒ තරම් පිරිසිදු කිරීමේ හැකියාවල් ඒ නැනෝ තාක්ෂණය පාවිච්චි කරලා කරන්න පුළුවන්. හොඳයි, බොහොම ස්තුතියි ඔබතුමාට. අද නැනෝ තාක්ෂණය සම්බන්ධයෙන් අපි කතා බහ කරන්නේ වැඩසටහනේ අවසානයට පෙර තවත් තිබෙන අතරතුරු කිහිපයක් කතා කරන්නට. එකතු වෙමු මේ විරාමයෙන් අනතුරුව.